ලස්සන දවසක් හැමෝටම ප්‍රාර්ථනා කරන ගමන් ඔන්න ඉතින් ලස්සන පැකේජ් දෙකක් අරගෙන ආවා. ඉතින් ඔන්න ලස්සන මල් ටිකක් තියෙනවා ඔයාලට ඉතින් සතුටු වෙන්න පුළුවන් හරිම ලස්සන මල් ටිකක්. ඒත් ඒ වගේම පැකේජ් දෙක ඔයාලට මං එකින් එක පෙන්නන්නම්. වටිනා වර්ග වලින් හැදුණු පැකේජ් දෙකක්. ඉතින් එකින් එක පෙන්නන්නම්. ඉතින් මුලින්ම තියෙනවා මේ වගේ ලස්සන සෆාරි පැළයක් තියෙනවා. ඒත් එක්කම තියෙනවා ෂීට් ලස්සන මේ වගේ පඳුරක්. ඒකට තව තියෙනවා සක්සස් රෙඩ් මව් පැළයක්. මේ වගේ ලිවියම් ලොකු ටොප් සීසන් එකක් අලුත් දළු මල් ආපු කොළ ගොඩක් එක්ක ලිවියම් එකක්. කොච්චර තිබ්බත් මදි වර්ගයක් තමා ලිවියම්. මේ වගේ පර්පල් ක්ලවුඩි ලොකු පැළයක්. ඉතින් මේ වටිනා වර්ග වලින් මේ පැළ පහ ඔයාට රුපියල් 6000කට ගන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එකත් ඒ ගානටම ඒ වර්ග ටිකම ෂීට් ගහ විතරක් ඉතින් කොලේ වෙනස් වර්ග දෙකක්. මේ වගේ ලස්සන සෆාරියක් ඒකටත් තියෙනවා. මේ වගේ ලොකු ලිවියම් එකක් තියෙනවා. ඒකෙත් කැකුලක් එන ගමන් ඒත් එක්කම සක්සස් රෙඩ් එකක් තියෙනවා. ඒ වගේම ඒකටත් තියෙනවා ලස්සන ලොකු පර්පල් ක්ලවුඩියක්. ඉතින් මේ පැළ සෙට් එක මේ පැකේජ් දෙක ඔයාට ගන්න පුළුවන් හරිම ලස්සන වටින වර්ග වගාවකට එකතු කරගන්න ඔයාට පුළුවන්. ඉතින් ලිවියම් රෙඩ් එක විතරයි පොඩ්ඩක් ගහ කැත වෙලා තියෙන්නේ. මොකද පඳුරු ආපු ඒවා කට් කරලා යට කොළ ඒවා නම් කපන්න පුළුවන්. මේ යටම කොළ තමයි පොඩ්ඩක් කැඩිලා පොඩි වෙලා තියෙන්නේ. අලුතෙන් ලස්සන කොළ එනවා මේ විදිහට. ඉතින් මේ පැකේජ් දෙක ඔයාට එකක් රුපියල් 6000 ගානේ ගන්න පුළුවන්. සෆාරි ෂීට් පැකේජ් එක, ෂීට් පඳුර, ලිවියම්, පර්පල් ක්ලවුඩි, සක්සස් රෙඩ් කියන වර්ග පහෙන් ගස් පහක් ඔයාට රුපියල් 6000කට ගන්න පුළුවන්. ගොඩාක් වාසි පැකේජ් එකක්. මොකද සෆාරි ටිකක් ලොකු පැළ, මේ පැළයක් සාමාන්‍යයෙන් 2000 වගේ යන පැළ, 2000ට වඩා. ඉතින් ගොඩාක් වාසි පැකේජ් එකක් ඔයාලට ගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම තව මැජික් රෙඩ් පැළ තියෙනවා 10කට වඩා. ඔයාලට මෙන්න මේ විදිහට මේ මුදල් වෙන් කරලා තියෙන අයගේ පැළ මේ විදිහට. ඉතින් මේ වගේ සයිසස් තුනකින් ඔයාලට ගන්න පුළුවන් පැළ 10ක් 15ක් වගේ දෙන්න පුළුවන්. මේ විදිහට හොඳට මුල් ඇදලා ගොඩක් නිරෝගී පැළ මේ විදිහට. ඉතින් ඒකෙත් ඒ පැළ ඕනේ නම් එකක් හරි ගන්න පුළුවන්. ඉතින් ඕනි කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. මෙන්න මේ 14 පොට් එකේ තමයි හදලා තියෙන්නේ. මේ විදිහට. මේ ගොඩාක් කල් සල්ලි වෙන් කරලා ඉතින් ඒවා නම් දැන් කුරියර් කරන්න පුළුවන් තත්ත්වෙ තියෙනවා. ඉතින් ඒ සල්ලි වෙන් කරපු අයත් මැසේජ් එකක් දාන්න. ඔයාලගේ පැළ දැන් එවන්න පුළුවන් තත්ත්වෙ තියෙනවා. ඉතින් හැමෝටම ලස්සන දවසක් ගිහිල්ලා එන්නම්. හැමෝටම ජය වේවා.